මේක සෙමිනාර් 1 එක. කොහොම දවස් 5ක් වගේ සෙට් වෙයි. මේ දවස් පහ ඇතුළත කොහොමද හරියට දවස් ටික මැනේජ් කරගෙන 75ක ඒ එකක් ගන්න try එකක් දෙන්නේ. ඒ කියන්නේ මුකුත්ම වැඩක් කරපු නැති එක්කෙනෙක් ඉන්නවනම් මුළු සිලබස් එකම අල්ලන්න යන්න ඕනේ නෑ. ලකුණු 75ක් ගන්න හිතන්නකො සිලබස් එක මෙහෙම එකක් කියලා. අපේ සිලබස් එක හැදිලා තියෙන්නේ සම්පූර්ණ ලකුණු 120කට. ඒ එකක් ගන්න ගන්න ඕන 75යි. අපිට මේ 120න් 120ක් 100ක් ඕනේ නෑ, 75 තිබ්බනම් ඇති. මේක 20 ගානේ බෙදුවත් අපිට මේක කෑල්ලක් එහෙම් පිටින් අතහැරලා දාන්න පුළුවන්. ඊට පස්සේ අපිට තව කෑල්ලක් ඕන නම් අයින් කරලා දාන්න පුළුවන්. ඒත් එතකොට අපිට මෙතන 80ක් තියෙනවා. මේ 80 අපිට 80න් 80ම ගන්න බෑනේ. ඔයගොල්ලෝ දන්නවා අමාරු පාඩම් තියෙනවා. ප්‍රෝග්‍රෑමින් එකේ එහෙම සම්පූර්ණ ලකුණ ගන්න අමාරුයි. සම්පූර්ණ ලකුණ ගන්න පුළුවන් පාඩමුත් තියෙනවා ඒ අතර. අපි ඒ ටික කොහොමද හරියට මැනේජ් කරගෙන යන්නේ කියලා තමයි මේ දවස් ටිකේ කියලා දෙන්නේ. මෙතන මේ රතු පාටෙන් දාලා තියෙන්නේ එන ලකුණු ගාන. ඔයගොල්ලන්ට පේනවා ඇති වැඩියෙන් ලකුණු හම්බෙන පාඩම් ටික. 100න් 68ක් අපි ගන්න කරගන්න ඕන පාඩම් මේවා විතරයි. තියරි ටික කියලා දුන්නාට පස්සේ ඕන පාස් පේපර්ස් එකක් කරන්න පුළුවන්. දවස් පහක් මහන්සි වෙන්න උපරිම 100න් 75ක් ගලව ගන්න පුළුවන් අනිවාර්යෙන්. 75ක් නෙමෙයි අපි 85ක් වගේ ටාගට් කරලා කරමු. එතකොට අනිවාර්යෙන් අපිට 75ක් වගේ අනිවාර්යෙන් පුළුවන්.